ini onje kata anak itu mani wisising janadi petuma agametuma eva game uparma adi karna wale mini shekar buru etulu ayatan misi pahak sana ambe nama mi ayatan misi pahak en karnu kian debe namut wedagat karna kipeak mi sabawi awdani di omukarana kemati wisising janadi petikrami edasam si hatta ati Mirate etikarata passe JR Jayawardhana janadhipathituma avuru 10 maasa 10k perata palane karala thibenawa Ranasinghe Premadasa janadhipathituma avurudu 4 maasa 3k merata palane karala thibenawa e wagema DV Vijayathunga janadhipathituma avurudu 10 maasa 6k merata palane karala thibenawa Chandrika Kumarathunga Bandaranayake methiniya avurudu 11k Merata palne kala tibenawa Mahinda Rajapaksa metuma urdu 9 maasa 2k merata palne kala tibenawa Maithripala Sirisena sabhavin ape janadhipathituma urdu 4 maasa 10k merata palne kala tibenawa Gotabaya Rajapaksa janadhipathituma urdu 2 maasa 7k merata palne kala tibenawa Vartamane Ranil Wickremasinghe janadhipathituma urdu 10 maasa 4k මේ වෙනකොට මේරට පාලනය කරලා තිබෙනවා. අතවසේ මේ පාලනය කරපු හැම ජනාධිපතිවරයෙකුටම අපි ස්තුතිවන්ත වෙන්න ඕන මොකද දේශ විදේශ සියලු බලවේග පාලනය කරගනිමින් ශ්‍රී ලංකාව කොහොමද ඉදිරියට ගෙනියන්නේ කියන අභියෝගය මේ හැම නායකයෙක්ම මුණ දීලා තිබෙනවා. අතවසේ මේ හැම නායකයෙක්ම වගේ අකල් මරණවලට Godurwi mata ho, Godurwi beri mata siduela tibeno. JR Jayawardhana metumata me pali pintu etulepa bombe damaga sanne meren. Abai itu mangi depetin na benatai merila. Itu ma jiwite beira ganoa. Anit sielu ma jana tiba tiba runte ko itarjani tibuna e manatang e kim beiruna. Mega tamai yata arte. Enang api jana tiba Tuma Ranil Wickremasinghe janadhipathituma avuruddai maasa 4 avuruddai maasa 4 etuma laba etuma ganna abiyoge ita wada godak wenas Ranil Wickremasinghe janadhipathituma baragatta abiyoge bankolottu urata baragatta janadhipathiwareya etakota me sabave inda mahajana niyojithayan 134 dena ekathu vela bara dunna bankolottu ratak vartamana janadhipathi Ranil Wickremasinghe metthumata එතුමා අවුරුද්දයි මාස 4ක් ඇතුළත අර මම සඳහන් කරපු සෑම ජනාධිපතිවරයෙක්ගේම තිවිච්ච කැපවීමත් රට දේශ විදේශ බලවේග වලට මූණ දෙමින් මේ රට ඉදිරියට ගෙනිච්ච එකට ඒකයි මම ස්තුතියි කියලා කිව්වේ. ඒ වගේම රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා ඓතිහාසික කාර්යභාරයක් අවුරුද්දයි මාස 4 ඇතුළත ඉටු කළා තිබෙනවා. එකක් බංකොලොත්තු උරට දැන් බංකොලොත්භාවයෙන් ගලවමින් තිබෙනවා. ඒ බංකොලොත්තුයි තිබිච්ච අවස්ථාවේ තමයි මේ රට අද මේ අයවැයක් ඉදිරිපත් කළා තිබෙන්නේ ඒ අයවැයටත් අපි කලින් මතක් කරා වගේ තාමත් අපේ එකඟතාවයකට එන්න අපේ මහජන නියෝජිතයන් සූදානමක් ඇති නැති පරතරයක අපි කතා කරනවා ඊටාම නරක තැනක රට තිබෙන අවස්ථාවක අවුරුදු 55ක පමණ පුරුද්දක් තිබිච්ච ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහත්මයා මේ අභියෝගේ බාර අරගෙන අයවැයක් ඉදිරිපත් කළා light nanti bicara rata light denaga bang petrol nanti rata petrol denaga bang diesel nanti rata diesel denaga bang gas nanti rata gas denaga bang mila adu kerana yang agamana yamin tibeno itu kau temi agamane maithano janadhipathi baru sielu dina ada bediya ita amat bayana kabi oke ak bara gatu janadhipathi orang Ranil Wickremasinghe janadhipathi tuh අතවසෙන් එතුමාගේ ජාතියේ ගෞරවයේ සියලු දේශපාලන පක්ෂවල හිමි වෙන්න ඕන එවැනි අවස්ථාවක මේ රට සුවපත් කරමින් යථා තත්ත්වයට පත් කරමින් padi වැඩි කරමින් අනිත් ඒවා වෙනස් කරමින් අපේ තිබෙන විවස්ථාදායකයේ සහ අධිකරණයේ තිබෙන ස්වාධීනත්වයන් ආරක්ෂා කරමින් රට ඉදිරියට ගෙන යාම අමාරු වැඩක් ඒ නිසා විශේෂයෙන් මේ කොමිෂන් සභා වල ඉන්න සියලු දෙනාට සුවිශේෂ වගකීමක් තිබෙනවා දැන් මම දැක්කා විවිධ අපේ මහජන නියෝජිතයන් ඒක ගැන මතක් කළා විශේෂයෙන් රාජ්‍ය සේවා කොමිෂන් සභාව පොලිස් කොමිෂන් සභාව
මේ කොමිෂන් සභාව අපි පිහිටුවල තිබෙන්නේ රටේ සහ රජයේ කාර්යභාරය අකර්මණ්‍ය කිරීම සඳහා නෙවෙයි. එහෙනම් ඊට වඩා වේගයෙන් සිදු කරන්න. මම හිතන්නේ ඒක වේගයෙන් සිදු කරන්න පුළුවන් කියලා. රාජ්‍ය සේවයේ ලක්ෂ 13ක්, විශ්‍රාමිකයන් ලක්ෂ 7000ක් මේ දෙපාර්ශවයේ තිබෙන විශ්‍රාමිකයන් ආසන්න කෙනෙක්ගේ විනය පරීක්ෂණයක් තිබුණොත් ඒ විනය පරීක්ෂණය අවසන් තීරණය දෙන්න තව අවුරුදු 5ක් විතර යනවා විශ්‍රාමිකයන් මිය ගිහිල්ලා. දැන් මේ තත්ත්වෙන් මුදාගෙන මේ කොමිෂන් සභාවට අපි දන්නවා ප්‍රශ්න තිබෙනවා කොමිෂන් සභාවට එක පැත්තකින් පාසු ගන්න නැහැ කියයි. පාසු ගන්න නැත්නම් අමාත්‍යාංශයේ ලේකම්වරයාගේ අවසන් තීරණය සමග ඉදිරියට යා යුතුව තිබෙනවා. ඒ නිසා විශේෂයෙන් කොමිෂන් සභාව සියල්ලම ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ සඳහන් වෙන්නේ මේ ව්‍යවස්ථාවේ උපලේඛනයේ සඳහන් සියලු කොමිෂන් සභා පාර්ලිමේන්තුවට වගකිව යුත්තේය. එහෙනම් මේ කොමිෂන් සභාවල ඉන්න අය පිළිතුරු දීමට බැදී යුත්තේය. එතකොට මේ කොමිෂන් සභා වෙන විදියකට මේ රටේ ක්‍රියා කරනවා නම් ඒක රාජ්‍යාන්තරයට බරපතල ඛේදවාචකයක්. මම මේ ගැන දරන මතය වෙනස්. මම 2001 ලංකාවේ රාජ්‍ය පරිපාලන ඇමතිවරයා. ඒ අවස්ථාවේ සිට මම දරන මතය පුජ්‍යලික මතය වෙනස්, පක්ෂ මතය වෙනස්. ස්වාධීන කියලා ලෝකෙට ස්වාධීන කියලා කියන්නේම ලෝකේ කොන්ද පණ නැති මිනිසුන්ගේ ව්‍යාපාරයක්. හැබැයි ඒකත් අද ප්‍රජාතන්ත්‍රවාදී කොටසක් හැටියට එකතු කරලා තිබෙනවා. එකක් ආණ්ඩුව, එකක් විරුද්ධ පක්ෂය. විරුද්ධ පක්ෂය නියෝජනය කරන්න බැරි ඊළඟට එළියේ ඉන්න කණ්ඩායම් වලට අවස්ථාව සලසලා තිබෙනවා තම තමන්ගේ අදහස් ඇතුළත් කරන්න. කර්මන්තෝතා මිනිත්තු දෙකක් කාලයක් තියෙනවා. රට පාලනය කිරීමේ අවස්ථාවේ එයිට හිමි වෙනවා කියලා. රට පාලනය කිරීම ආණ්ඩු පක්ෂයත් විරුද්ධ පක්ෂයත් කළ යුතුයි. හැබැයි ආණ්ඩු පක්ෂයත් විරුද්ධ පක්ෂයත් කරන අතරට අවස්ථාව දීලා තිබෙනවා අර කිසිම නියෝජනයක් ලබාගත නොහැකි ස්වාධීනයි හිතන කණ්ඩායම් වල මතය ආරක්ෂා කිරීම සඳහා. හැබැයි ආරක්ෂා කිරීමේ මතය කවුරු හරි හිතනවා නම් ඒක තමයි සුපිරි බලය කියලා මම හිතන එක පොඩි වැරදීමක්. මේ නිසා සියලු රජයන්ට බරපතල ප්‍රශ්න මතුවෙලා තිබුණා. කවුරු පාලනය කළත් පාලනය කරන ආණ්ඩුවට මේක බරපතල ඛේදවාචකයක්, බරපතල ප්‍රශ්නයක්. ප්‍රාදේශීය ලේකම් කාර්යාල 332 අපි 377ක් කළා තිබෙනවා. ප්‍රාදේශීය ලේකම් කාර්යාල නිලධාරීන්ගේ උසස් වීම, මාරු කිරීම සියල්ලම තියෙන්නේ මේ ආයතනෙට. එතකොට මේ ආයතනය නම් ඒ සියල්ල අතේ තියාගෙන හසුරවන්න හදන්නේ ඒකින් වෙන හානියට වග කියන්නේ මහජන නියෝජිතයන්. මොකද අපේ නඩු අහන විදිය වෙනස්. මේ පාර්ලිමේන්තුවේ ආණ්ඩු පක්ෂය හරි විරුද්ධ පක්ෂය හරි අපි 225 දෙනාගේ නඩු අහන්නේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ මහජන පරමාධිපත්‍ය අනුව. මහජන පරමාධිපත්‍ය අනුව අවුරුදු 5කට සැරයක් අපේ නඩු අහනවා. මහජනය අහලා එක්කෝ අපිව සමත් කරනවා, එක්කෝ අපිව අසමත් කරනවා. ඒක තමයි අපේ නඩු අහන විදිය. රාජ්‍ය සේවකයන්ගේ නඩු අහන විදිය වෙනස්. ඒගොල්ලන්ගේ තියෙන ආයතන සංග්‍රහය, ආයතන සංග්‍රහය යන නඩු අහනවා, ඉන්ටඩික් වෙනවා, ඩිස්මිස් වෙනවා, සේවය පිහිටුවනවා. ඒක තව ක්‍රියාදාමයක්. ඉතින් ඒ නිසා පාර්ලිමේන්තුවේ සිටින කවුරු ආණ්ඩු කරත්, කවුරු පාලනය කරත් මේ කොමිෂන් සභා හරහා තිබෙන හානිය නිසා ඇතිවන මහජන නියෝජිතයන්ට ඇතිවන හානිය වළක්වන්න ක්‍රියාමාර්ගයක් නියෝජ්‍ය කතානායකතුමනි අවශ්‍යයි. එහෙම නැති වුණොත් වෙන්නේ ඔබතුමා නියෝජ්‍ය කතානායකතුමා හැටියට හරි අපි හරි රාජ්‍ය සේවා කොමිසම වග කියන්නේ නැහැ මහජනයට. රාජ්‍ය සේවා කොමිසම නෙවෙයි වග කියන්නේ මහජන නියෝජිතයන්. එතකොට රාජ්‍ය සේවා කොමිසම පමණක් නෙමෙයි අනිත් සෑම කොමිෂන් සභාවක්ම මේ ගැන පැහැදිලි අවබෝධයකින් රටේ ක්‍රියා කළ යුතුයි. එහෙම ක්‍රියා නොකළොත් කාලය අවසන් වෙන කරුණ. ඔව් නියෝජ්‍ය කතානායකතුමනි මට විනාඩියක් විතරක් දෙන්න. විශේෂයෙන් අපි මතක තබා ගත යුතුයි එසේ ක්‍රියා නොකළොත් රට පාලනය කරන කාට වුණත් ඒ හානිය සිදුවන්නේ මේ පාර්ලිමේන්තුවේ ඉන්න 225 දෙනාට, ආණ්ඩු පක්ෂය හරි විරුද්ධ පක්ෂය හරි. ඒ නිසා මම මේ අවස්ථාවේ විශේෂ අවධානය යොමු කරමින් නියෝජ්‍ය කතානායකතුමනි විශේෂයෙන් ජනාධිපති අරමුදල සුවිශේෂ කාර්යභාරයක් මේ අවුරුදු දෙක ඇතුළත 11,000කට ආසන්න ඉල්ලුම් පත්‍ර සියල්ලම අවසන් කරමින් ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහත්මයා විශේෂ අවධානය යොමු කළා. ජනාධිපති ලේකම් සමන්වයක නායක මහත්මයා, ඒ වගේම ඒකේ ලේකම් සරත් මහත්මයා ඇතුළු කණ්ඩායම විශාල සේවයක් අපේ ජනාධිපති අරමුදලේ තිබෙන සෞඛ්‍ය මේ සෞඛ්‍ය හේතුන් මත ඉල්ලුම් පත්‍ර 11,000ක් විතර කොට ගහලා තිබුණා. ඒ සියල්ල අවසන් කරමින් විශේෂ කාර්යභාරයක්
මේ ජනාධිපති ආරමුදලත් ඒ කාර්යභාරයත් කරගෙන යනවා. ඒ නිසා අවසාන වශයෙන් මම කියන්න කැමතියි ඒකයි මම ජනාධිපතිතුරු සීල දෙනා ගැන මතක් කරේ. ඒ මතක් කරමින් රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා බාර අරගෙන තියෙන අභියෝගයට සියලු කොමිෂන් සභා සියලු ආයතන පූර්ණ සහයෝගය ලබා දී යුතුයි. එසේ ක්‍රියා නොකළොත් ඒකට වන්දි ගෙවන්නේ ඒ කණ්ඩායම නෙමෙයි බොක්ස් එකේ ඉන්න. ඒකට වන්දි ගෙවන්නේ මේ සභාවේ ඉන්න 225 දෙනා. ඒකට ඉඩ තියන්නේ නැතුව ක්‍රියා කිරීම වැදගත් කියලා මතක් කරමින් කාලය ලබා දීම ගැන ස්තුති කරමින් මන් යන්න වෙනවා. බොහොම ස්තුතියි ඔබතුමාට.